Hiru FM. Patiroll. Surangaya! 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 Bisa hati ay, kukulpan ay. Hari ada nikam vesikili ay, komode ay wagi. Gatta upare ni khatana khatai ya. Chichi, kujitai. Amma pa kujitai. Ekadi, adugane api denna gana kiyana kote, paripu wade ay, wedi siri plenty ay wagi wat kiyana ko. Maru dabala. Umbalata ehemma ma kiyana watinni. Denna ya, kalau gaya inno kota nan rohune mikiri kitul galah pete hini unu galah hadena kitul peni lagi. Hey, hey, podde ha mi awela denna depole inno kota meka araka tanji adi no araka meka tanji adi no. Hari, baru double. Pada inno ko, koya koya kau rut hema tamasurang aye. Ati tane ekai, neti tane dekai. Me, api apu kane kata korpan kopi saja. Atau terane tu? Nenek itu me api apu kaman pit botak kerja wani. Eking api dahane pitu na. Muka binduna? Dahana, dahana. Dahana? Oh. Dahana kewe niche kule rodi bandana dahana tu. Magule, surang aya. Api awe wedekat wedekatong. Ani dekian. Pura kawat debang kahak awe. Bela kawat de wedekat wedekat awe. Eh magian apa? Mang, hama dah magian awake. Nelum pipin ni madi. Kade tiyan ni wadi. Lede tiyan ni wadi. Rodi tiyan ni adi. Ani kai? Ani me. Apa karne kiyala? Ek, mai kukulai denna double dala adhyasani karno vedika natya karne kai. Korai kiyala tamai baya. Kome natya namadana gatyong? Muna namad? Ape natya nama korai kiyala tamai baya. Atta? Maru, korai kiyala tamai baya. Kai berita? Puluang, puluang. An, muna ada puluang? Monkey we berry wenna puluwan. Eh, oya, oya monkey we kukulu. Meyage irisiyawa, paliyawa. Bokka honda ne meyage, bokka ekata. Hari hari hari, oya hondai kiyena ona kenekuwe bokka arang gihin palala baluwoth. Ona kenekge bokke thiyenne monawada kiyala ithin aaya amuthen kiyanna onne ne. Me, dan me kai katandare on, eh? Vedika natyak hadena. Echcharai. Echcharai da nattan echcharama thamai ida. Oya monkey we bokka honda ne, bokka honda ne. Bokka vitarak neme, mulu sarwaangema honda ne meyage. Monawada surang ayya? Labadi kekulu walata pii denna denawako, pottu walata pibenna denawako, babadan walata bedenna denawako, goda walata walanin paninna denawako. Ehemane manushya unama monawada halu? Hari hari hari, ubala denna vedika natyayak hadanna yanawane. Dan magen monawada kerenna one kiyallako? Anne ehema enawako. Nikan laptanama lob karala gobe kapanne nathuwa. Nathama jan. Me suranayya. Eh? Oyegen apita one anusasakatte. Echcharai. Echcharai. Anusasakatte neda? Eh. Anu anusasakatte neda? Dan ethoda anukalla mata deela pradhana sasakatte umbala kaata denne? Oyege aachida. Mari kukula yanna. Hari hari ithin ohoma innawalako poddak. Niem bela tak ada yang awak ni bodak kata. Me surang ayah, meka kolop pemandang ni pa, meka serious case nak. Apa jenis me hadan ni? Vedika nanti kalau naga situ ane hamba pa. Hey naga itu tak hitawan ni, akka waktu itu hal lagu. Nanti akka darah ini. Ayah mangkui, me hari ane api saja, api surang ayah wala kamu tu edit. Anna niye mai, sejatama kali ini surang ayah naga situ ane wey umbelat. Me man support teka dengang. Seratama kali ini kianu mana natiya mukadde kila, eh? Natiya saili katad, kavya mad, prasanad, raja nati deh, mana tan dekaron nati ekad mukadde. Nekalu bol? Kalu bol? Huh? Eh, nanti kiuwe korai kila, tamai bayade mukadde kak kila? Eka tamai nama, hawe pinanne kalu bol katab. Iti eh, nanti kalu bol katab, nami pinhal lagum, weni mukadde meme korai kila, tamai bayade mukatab aku ne ni. Meme, ini meme. Eh? Api kalau gula kata awet, nama arta kat ni ada ni mana? Dawal tu. Nenek rehat pinan ni. Surang ayah, api me kalau gula kata awa sampurnin api grahani itu natu keragi ni.
අපේ උපවිඥාණයට අනුව එහි ප්‍රතිපාටිගත යුගල වෙනස් කළා. සමමිතික රේඛා ඔස්සේ එහි අර්ධ විස්කම්භය 7න් 22කින් වැඩි කළා. වර්ග පළදෙන ආකාරයට කුඩා අන්තර මහා අන්තර හරහා වෛශ්‍රාවීය ඉන්ද්‍රිය වෙත ගෙන යනවා. ඒක මේක තේරුන්නේ. ඒක ඉවි අවසානයේ රටම ගඳ ගස්සලා ගම කනවා. ඒකනේ. හෙගිවි. බෑ මම මෙයත් එක්ක. ඒක තමයි මම මුලදීම කිව්වේ බෑ කියලා මෙයත් එක්ක. දැන් පුළුවන් කායකද උඹලට? පුළුවනුත් ඉතින් ඔයත් එක්ක තමයි ඒකයි. හරි දැන් මට කියනවලා දැන් මොකද්ද ඔහෙලා මේ කාලගෝල කතාවේ කරන්න යන වෙනස? අන්නේ එහෙම ට්‍රැක් එක දෙනවකෝ. කුකුලෝ ඈ කොගණින් ඔය සගටිප් එක මොකේ? සගටිප් එක ගණින්කෝ කතාව ලියපු සගටිප් එක. ආ පිටපත. අයියෝ නිකම් පිටපත කියන්නේ පාපන් නෝන්ඩිනේ. ඈ සගටිප් එක කියන ඉංග්‍රීසියෙන් කියහන්කෝ. නැත්තම් කවදද අපි මේ පීඩ් එකද තත් කරන්න යන්නේ ඒකනේ? සගටිප් නෙමෙයි බං. ඕ ස්ක්‍රිප්ට් එක. අනේ අපි වැලිය පොඩි ජිමික් එකක් දාලා ඔහේක දන්නවද කියලා. මේ සුරංගය මොකද ඒක නම අයිවර කියනකෝ. ස්ක්‍රිප්ට් එක. අනේ ඉස්සකෙත් එක. කොගලි කොගල ඒ කිව්වේ නා. ආ මේ සියර් පොතන්. දැන් මෙහෙමයි සුරංග අයියා හොනේ. අපේ නව සංදි සෝදනිය අනුව. නෑ සංසෝදනිය. අය අනුව. ඔව්. කාල ගෝල කියලා කියන්නේ හොඳ උස මහත සුදු 6-4 පොරක්. නෑ ඒතර දික් පිටිය කියන්නේ කළු කොටන හත පොරක්ද? හරියටම හරි. කොරයි කියලා තමයි බය. ඒක තමයි නම. ඈ? ඇයි මොකද අප්සෙට් එක? ඇයි බන් දැන් කාල ගෝල කියන චරිතේ කළු කොට චරිතයක් නේ. ඉතින් ඒ මිනිස්සයා 6-4 පොරක් කළාම වැඩේ එතනම අලවෙනවනේ. නේ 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 නේ. මේ නව සංකල්පයක් සුරං අයියා. කාල ගෝලය කළු මිටි පොරක් නිසා ඉක්ලියෝ බෙස්ට කැමති වෙන්නේ නැහැ. හරිද? පොඩ්ඩ හිටි. ඕ. දැන් කාල ගෝල කතාවේ කොහෙද මං ක්ලියෝපැට්‍රෙක්? ඒ කාල ගෝලිය අසද්ද බඳින ගෑනි. ඒ දික්තලානේ. ඒ දික්තලාද? ඈ බං ගොගලෝ. ඈ? උඹ එහෙම සීන් එක මට කිව්වේ නෑනේ. මං කිව්වා. උඹ තමයි කිව්වේ ඒ නම හරියන්නේ ක්ලියෝපැට්‍රා කියලා දාමු කියලා. ඒකනේ. ගන්න මෙයාට බෑ නේද? ඈ. හරි හරි එහෙනම් දියතලා කියලාම දාමුකො ඉවරයිනේ. දියතලා නෙමෙයි දික්තලා. ආදි කවුද? දික්තලා. ආයෙන කපල දික්තලා කියලා හදමුකො. ආ. හරි සුරං අයියා. ඔන්න දැන් සුරං අයියා. කෙල්ල කාල ගෝලයට කැමති නැති නිසා. ඒ කියන්නේ දික්තලා කාල ගෝලයට කැමති නැති නිසා. ආ. ආ. කාල ගෝලය යනවා ජිමකට. මොකට? ජිම ජිමකට. ආ ජිමකට ගිහිල්ලා යකඩ රෝල් උස්සලා හරිද? ක්‍රියේටින් පිටි ගහලා. මොන පිටි? ක්‍රියේටින් පිටි. ඔව් ඔව්. ඒව ගහලා බලන් ඉඳෙtti ඒරියල් කූරේ ඇද්දවගේ උස ගිහිල්ලා මස්කොබ දාලා ඉනවා. දැන් ක්‍රියේටින් පිටි ගහලා ඒරියල් කූරේ ඇද්දවගේ උස ගිහින් මස්කොබ දැම්ම හරි ඒක කියමුකෝ. හා කොහේදෝට කාල ගෝලය කට්ට කලුයිනේ උනාට. නෑ නෑ. ඒකට පොර සුදු වෙන්නේ ඉන්ජෙක්ෂන් එක ගහනවා. මේ ඒව කරන්න ගිහින් ඒක මැරෙයිද මචෝ? කොරයි කියලා තමයි වයි. ඒක තමයි නම. ඈ? හා. හරි හරි හරි. තුටිය තියංගෝ. ඔ ඔ ඔ ඔන්නේ ඉතින්. ඔන්නේ අහනවා කොයිදින්. හා හා. ඔන්න කාල ගෝලය ওই විදියට උස මහත ගිහිල්ලා සුදු වෙලා නිකන් ගොන්සිනා වගේ වෙනවා. හරිද? ගොන්සිනා? ගොන්සිනා. ගොන්සිනා නෙමෙයි බං. ජොන්සිනා වගේ. අර අර කොටු ඇතුලේ අර උස්සල ගහන්නේ බිම. හරි යන්න හරි. ඒක තමයි ඒක තමයි. ඒ මන්ද මේවට ගොන්දිනා නෙමෙයි ගොන්නු තිනා වෙනවා. හරි හරි ඉතින් ඉන්නකෝ. සුරං අයියා අපි මේ වේදිකා නාට්‍ය කලාවේ නැව නැම්මක් නමන්නේ මේ. මොන නැම්ම? නැව නැම්ම. ආ. ඕන්නේ දැන් දික්කලා කාල ගෝලය බැඳලා ගමේ යනවා. හරිද? ආ. කැව් මුයාගෙන ඈ හිසේ තබාගෙන දෙන්නක ටින්ක ටිකට ටින්ක ටිකට ටින්ක ටිකට ගලා තමයි යන්නේ. හරිද? හරි හරි හරි. මේ ඕංගම යනකොට ගඟ ගාවදී දික්පිටිය මාට්ටු වෙන බිලි බබා ඉඳලා ඕ මට කියන්නේ නැවතුණා. කාල ගෝලය ඇඟ හදාගත්තට පස්සේ නම වෙනස් කරනවා සුදුයි උසයි කියලා. නිකන් තේ නාට්‍යයක වගේ. හරිද? හා හා. ඊට පස්සේ මොකෝ වෙන්නේ? ඊට පස්සේ සුරං අයියා ගඟ ළඟදී සුදුයි උසයි ඒ කිව්වේ අර කාල ගෝලය. ඔව් ඔව්. අර දික්පිටියට කියනවා. ඒයි ගොරකයා. මගේ යෑලිව කරේ තියාගෙන ඒගොඩ කරපන් ගඟෙන්. මගෙන් කන බලාගෙන ඇටුව. යා! ඒක කියලා කියනවා. එතකොටම දික්පිටිය බය වෙලා දික්තලාවක් කරේ තියාගෙන ගඟට බැහැලා එගොඩ වෙලා ගෑණිවත් තරම් සුදු උසයිට කෝචක් පාරක් දාලා යන්න.
තියෙනවා. ඉතින් බං ඔය කාලගෝල කතාවේ නියම කතාවමනේ ඕක. විකාර විකාර. සුරං අයියා මගේ මේ නව නිෂ්පාදනයේ මේ නව නාට්‍ය. හරිද? අන්තර්ගතය වෙන්නේ සුදුයි උසයි කාර්ය දික්තලාව දික්පිටියට කරගස්සලා විපාසා බාසුවක සාධමනිනවා. හරිද? මොන බාසුව? විපාසා බාසු. හරියටම හරිනේ. කොරයි ගියා තමයි වය. ඒක තමයි නම. හොඳයිනේ. මේ වගේ වයිටින් හිරු පටිරෝල් වලින් විතරමයි ඈ.